Welcome to my friend, guys. අද අපි යනවා Grampians. අපි මෙච්චර කල් හිටියාට අපිට යන්න හම්බුනේ නැහැ. මොකද අපි එළිය ගියා ගොඩක් තැන්වල ගියානේ. ඉතින් අපි මේ පාර වීකෙන්ඩ් එකේ හිතුවා Grampians යන්න road trip එකක්. කොහෙද යන්නේ කියලා අපි plan කරලා නැහැ. නමුත් Grampians පැත්තට accommodation book කරෙත් එහෙ. දැන් first stop එක coffee එකක්. හැබැයි මේ දිගටම මේ weekends වල වැස්සද අදත් ඒ වගේම වහිනවා. බලමු අතරින් පතර පොඩි pockets තියෙනවා. ඔව්. එහෙනම් අද යන road trip එක Grampians වල වික්ටෝරියා වල තියෙන්නේ. කොෆි කරහයි. Hari, අපි ආවා giant koala icon එක. මෙතන බලන්න දෙයක් නැහැ. මේ restaurant එකක් තියෙන්නේ. information center එකකුත් තියෙනවා කියලා තිබුණා. ඒක වහලානේ. උඩට යන්න පුළුවන් නේ. වහ. ඒක හැදලා තියෙනවා. අනේ ඒකේ දොර තියෙන විදිහ. ෂෝක් එක අර එයා විස්තර තියනවා මේ බෙන් වෑන් සෙටන් කියලා කෙනෙක් තමයි හදලා තියෙන්නේ. අපි ගෙදරින් එනකොට මාර සීතලක් තිබුණා. ඒකට දැන් නම් සීතල නැහැ හැබැයි. හරි දැන් ෆොටෝ එක ගන්න විතරයි මෙතන රෙස්ටෝරන්ට් එකක් තියෙන්නේ. giant koala. දැන් අපි යනවා ඔලිව් ෆැක්ටරි එකක් බලන්න. කලින් රෙස්ටෝරන්ට් එකකින් ගිහලා තාම පැයක්වත් නැහැ විනාඩි 30 ගානක් තිබුණා. ඉතින් එතනෙන් අපි මොනවද කායිලාට එක අපි ගොමම ඒක පොඩ්ඩක් පැනලා වැඩි. ඉතින් ආයි කන්න බොන්න බෑ දැන් ඒකින්ද. ඒකද මෙතනින් කන්න නැහැ මොකුත්. ඔව් මෙතන Grampians මොටෙල් එක තියෙනවා. giant koala එක ළඟමයි තියෙන accommodation හොයනවනම්. අපි කරනවා උදේ වෙනකොට කඩෙන් අරගෙන ආවා. රතු බතුයි, හාල් මැස්සොයි, මඤ්ඤොක්කයි, පරිප්පුයි, මාළු කිව්වද? මාළුයි කිව්වේ. අපි දැන් කාලා යනවා Mackenzie Falls. මොකද මේ සන්සෙට් එකත් එක්ක හරි ලස්සන වෙයි කියලා හිතනවා. ඒ වෙලාව මල්ලලා යන්නේ එක. යා. සමහරට සීතල වෙන්නත් පුළුවන් වෙනකොට. Imu. Hi. මෙයාගේ නම තමයි ඉමු. මෙයා ඕස්ට්‍රේලියාවට ආවෙනික එක්කෙනෙක් පැස්බරා වගේ. ඒ කලින් වීඩියෝ එකක් අපි දෙන්නා මේ හද සූ එකක් වෙරබි සූ එකේ නෑ වෙරබි නෙමෙයි. මේරිස් හීලස්විල් නේ. වීලස් හිල් හරි හීලස්විල්. වීලස් මතක නෑ. කොහොම හරි සූ එකක හිටියා මේගල්. මෙයාලා ටිකක් සැරයි පස්සෙන් එන නිසා මේ අපි ආ ඩිස්ටර්බ් කරන්නේ නැතුව දැන් අපි යනවා Mackenzie Falls බලන්න. ඉමුව බලලා මෙයා එනකොට පොඩ්ඩක් බය කරා. හොඳටම බය. මෙතන ඉඳන් මීටර් 570ක් හයික් එකක් තියෙනවලු.
දිය නෑමෙන් වලකින්න කියලා ගහලා තියෙනවා. ඩ්‍රෝන් යානේ යවන්න එපා කියලා ගහලා තියෙනවා. යනවා දැන් මීටර 750ක හයික් එකක්. අම්මෝ 650 635 570යි 570යි 30 ගානක් ඇවිල්ලත් ඉවරයි. මේක එද්දි තමයි අමාරු. ඔව්නේ. වතුර සද්ද ඇහෙන ඈතින් මේ ලස්සනක් දැන්නේ. ඔය ගොඩක් ග්‍රැම්පියන්ස් එද්දි මේක ගොඩක් ෆේමස් ඇට්‍රැක්ෂන් එකක්. ඉතින් අපිත් මිස් කරන්නේ නැහැ. ෆස්ට් ටයිම් එද්දි යාලා මුන්ට හම්බෙද්දි හොඳට හිනාලා හායි කියනවා. සමහර අය කියන්නේ ඉඳලා හිටලා කට්ටිය විතරයි මම කතා කරන්න නැතු යන්නේ. නැත්නම් මේ වගේ අපු මොකද අපේ කලින් වීඩියෝස් වලත් දැකලා ඇති. එයාලා හරි ආසයි හායි. කොහොමද ඊට පස්සේ විස්තරත් කියනවා සමහර අය වතුර තියනවාද නැද්ද? හරි ෂොක්. මේ තියෙන්නේ වෝටර්ෆෝල් එකේ උඩ. දැන් මෙතනින් යන වතුර ටික තමයි ෆෝල් එකක් විදියට අපිට බලන්න පුළුවන් තව පල්ලෙහාට ගියාපුවාම. ගොඩක් වෙලාවට අපිට දියැලක් උඩ පේනවා අඩුයිනේ. යා. මොන තියෙන්නේ උඩ? මේක තමයි දියැල. බොරුවානේ මේක නෙවෙයි. මේ දියැලේ උඩ මේ වතුර තමයි ගිහිලා වැටෙන්නේ. මෙතන ටැංකියක් වගේ තියෙනවා. අන්න අතනින් අර පැත්තෙන් තව වතුර පාරක් එනවා අස්සෙන්. අවර මෙතන නැතන. යන්න බෑනේ එහෙනම් පල්ලෙහාට. අම්මෝ මේ ටික ආයෙ නැගගෙන එන්න ඕනේ මං හිතන්නේ ස්ටෙයර්ස් කොච්චර 200 ගාන. ඔව් ස්ටෙප්ස් 200 ගාන. පඩිපෙල් 200 ගාන. අබෝ. හැබැයි හරීම මේ ලංකාවේ සුවඳයි. නැද්ද? අර නිකන් දියඇලි වල තියෙන. පැත්ත මෙතන වතුර කොහොමද ලැබෙන්නේ? දැන් මෙතන මම හිතන්නේ උල්පතක්. නපොයි. දැන් එන්න නිකන් දරුණුයි. ස්ටීප් එක වැඩි. දරුණුයි. පේනවද දන්නේ අන්නාල හරි ඉන්නවා. හරි මේ නරකු හරි සුවඳයි. සුවඳ කියන්නේ අර මඩ මේ වතුර සුවඳ. යාර හරි ෆ්‍රෙෂ් වතුර සුවඳයි ගල් වලින් එන. එන්න චූටි වෙනවා. ආවිලා. Mackenzie Falls. Malah ibarai. Apa nagina ka? Nagina ako.
මහන්සි. දැන් අපි මැකන්සි ෆෝල්ස් බලුවා. මම හිතන්නේ මේ ටිකේ වතුර ඇති. ඊයේ වැස්ස මේ වතුර ටික තමයි අද තිබ්බේ. දැන් අපි යනවා accommodation එකට ගිහින්. දැන් හවස් වෙලා සමේ. කන්න මොන හරි ගන්න ඕනේ. අරගෙන යනවා. කන්න මොන හරි ගන්න. එනయ్య. අම්මෝ. family size pizza එකක් order කරා. දැන් Domino's එකේ තියෙන Domino's එකෙන් order කරා මොනවද? pasta and popcorn chicken එක මොනවද bites කියලා ඒගොල්ලන්ගේ තියෙන්නේ. chicken bites. කණ්ඩයනේ පරිසරෙ මහපාරනේ හැපෙත්තේ. හරිෂෝ මේ ෆොටෝ එකේ ගොඩාක් ලොකු ටිකක්. එයාලා හදාගෙන බල මූව් කරන්න පුළුවන් නේ ස්ටෝරි කියන. අනේ හුවා දෙකේ කරගෙන දාලා අතට ගන්න. ඔව් මේක හලෝ දැන් තමයි අපි ආපේ ලොජ් එකට කෑම අරගෙන ආවා. මේක දැක්කම ආස්තන මොකද මේ රේටින්ග්ස් උත් හොඳයි කිව්වා මේගොල්ලන්ගේ. අපි ගත්තේ half and half meatballs and chicken and mayo. ඊට පස්සේ Domino's එකෙන් ගත්ත මේක. popcorn chicken පස්සේ pasta එක bacon mac and cheese. දැන් ඉතින් කන්න යන්නේ. අපි දැන් කාලා නිදා ගන්න යන්නේ මොකද අද දවසම මහන්සි ගොඩක් ඇවිද්දානේ. මොකද හෙටත් තියෙනවා ගොඩාක් තැන් වල ඇවිදින්න. එහෙනම් thank you so much අදත් අපිත් එක්ක ඉතලා හිටියට. ෆිල්ම් එක බලන්න ඉදියනේ. ඔව් ෆිල්ම්ස් බලන්න ඉදියන්නේ. මොකද එහෙනම් අපේ හෙට දවසේ අපි යන්නේ කොහෙද කියලා ඊළඟ එපිසෝඩ් එකෙන් බලන්න. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකේ හම්බ වෙනකන් ගිහින් එන්න. Bye.